අයිබෝන් කියලා පිළිගන්නවා ක්ලාසිකම් YouTube channel එකට. එහෙනම් අද මම ඔයාලට ගෙනත් තියෙන්නේ සුපිරිම වීඩියෝ එකක්. මොකද මම දන්නවා මේ වීඩියෝ එක අනිවාර්යෙන් ඔයාලට වැදගත් වෙයි. මොකද ඔයාලා හැමෝටම තියෙන ප්‍රශ්නේ තමයි neural filter එක ඔයාලගේ Photoshop වල වැඩ කරන්නේ නැති එක. අපි අද කියලා දෙන්න යන්නේ කොහොමද මේ neural filter එක කොහොමද ඔයාලගේ PC එකේ ඔයාලගේ Photoshop 2023ට දාගන්න වැඩ කරගන්න කියලා. එහෙනම් වැඩ කතා නැතුව අපි යමු වීඩියෝ එකට. guys මතකතුව subscribe කරන්න. මේ වගේ අලුත්ම වීඩියෝ ඔයාලකට ගෙන්න ගන්න අනිවාර්යෙන් bell icon එක click කරන්න අමතක කරන්න එපා. එහෙනම් අද බලමු අපි වීඩියෝ එක. හරි guys මම අද කිව්වා වගේම මම ඔයාලට කියලා දෙන්න යන්නේ neural filter එක කොහොමද ඔයාලගේ Photoshop එකට දාගන්නේ කියලා. ගොඩක් කට්ටිය මෙතන මේක ක්ලික් කරාට වැඩ කරන්නේ නැහැ. අපි බලමු කොහොමද ඉතින් මේ filter එක ඔයාලගේ Photoshop 2023 on එකට වැඩ ගන්න විදිහට දාගන්නේ කියලා. ඔයාලට කරන්න දෙන පුංචි දේවල් ටිකක් විතරයි. ඉස්සෙල්ලම ඔයාගේ Photoshop එක මෙතන open කරගත්තා අරගෙන ෆොටෝ එකක් දාගන්න. ඊට පස්සේ මෙතන help වලට ගියාම තමයි sign up කියලා තියෙනවා මෙතන අනිවාර්යෙන්. ඔයා මෙතන ඔයාලගේ Photoshop එක sign up වෙන්න. ඔයාලගේ ගොඩක් වෙලාවට මෙතන sign up වෙද්දි guys මතක තියාගන්න ඔයාලගේ Photoshop version එක trial version එකක් තියෙන්නේ. crack version එකක් වුණොත් ගොඩක් අය trial එකේ මේක අල් දෙනවා. ඒත් මම ඔයාලට පහත description එකේ link එකක් දාලා දෙනවා. ඒකෙන් 2023 Photoshop එක ඔයාලා download කරගන්න. මේ Photoshop එක ඔයාලට කිසිම ප්‍රශ්න නැතුව sign up වෙන්න පුළුවන්. Adobe ලගේ සිස්ටම් එකට කනෙක්ට් කරන්න. මේක ට්‍රයල් version එකක් විතර expire වෙන්නේ නැහැ. ඔයාලට unlimited. ඔයාගේ ජීවිත කාලෙටම මේ Photoshop එක update නොකර අනිවාර්යයෙන්ම පාවිච්චි ගන්න පුළුවන්. ඒක නිසා බය නැතුව මේ Photoshop එක ඔයාලා මම දාන පහත link එකෙන් ගිහිල්ලා install කරගන්න. ඊට පස්සේ ඔයාලා තියෙන්නේ ඔයාලට සුපුරුදු විදියට මෙතනට ගිහිල්ලා help වලට ගියා. help වලින් ගිහින් sign up වෙන්න. මෙතන මම sign up වෙලා තියෙන්නේ. හරි ඊට පස්සේ ඔයාලට තියෙන කරන්න මෙන්න මේ වගේ දේවල්. ඊට පස්සේ ඔයාලට filters වලට ගියාම ඔයාලට පේනවා ඇති මෙතන neural filter එක on වෙලා තියෙන්නේ. හැබැයි මෙන්න මෙහෙම පොඩි ප්‍රශ්නයක් එනවා guys ඔයාලට. ඔයාලට පේනවා ඇති දැන් මෙතන loading වෙනවා. හරි. ඔයාලට පේනවා ඇති මෙතන download කරගන්න තියෙන දේවල් ටික. මෙතන download වලට ගියාම ගොඩක් කට්ටියගේ මේ neural filter එක download වෙන්නේ නැහැ. පේනවනේ. මේ neural filter එක download වෙන දෙයට පොඩි solution එකක් තියෙනවා guys. ඔයාලට තියෙන්නේ මෙන්න මේක close කරලා minimize කරන්න. ඊට පස්සේ ඔයා right click කල්ලා රීෆ්‍රෙෂ් පාරක් දාගෙන ඔයා එන්න Windows එකට එතන ගහන්න edit the system කියලා. එතකොට ඔයාලා මෙන්න මේ වගේ එකක් එනවා. ඒක ක්ලික් කරාම ඔයාලට පේනද මෙන්න මෙහෙම එකක් ආවා. මේක tab system properties එක. ඒක ඔයා යන්න මෙන්න මෙතන තියෙන system එකට. ඒකට ගියාම ඔයාලට පේන system rebellion තියෙනවා. ඒක යටට ගියාම ඔයාට පේනවා ඇති මෙන්න මෙතන temp කියලා එකක් තියෙනවා. මේ temp එකට ගිහිල්ලා ඔයාලට තියෙන්නේ temp එක ක්ලික් කරලා edit දෙන්න guys. ඊට පස්සේ ඔයාලට දෙන්නේ browse dictionary එකට යන්න. ඊට පස්සේ ඔයාලට තියෙන්නේ this PC එකේ ඔයාගේ C path එකේ පල්ලෙහාට ගියාම ඔයාලට පේනදී Windows කියලා එකක් තියෙනවා guys. ඒ Windows එක යටතේ ඔයා ටිකක් පල්ලෙහාට යනකොට guys ඔයාලට පේනවා ඇති මෙන්න මෙතන temp කියලා එකක් තියෙනවා. ඔයා මෙන්න මේ temp කියන ෆයිල් එක හදා ගන්න ඕන. අලුතෙන් මේක new folder කියලා දීලා මම දැන් temp කියලා එකක් හදාගෙන තියෙන්නේ. ඔයා මෙතන okay කරන්න. ඊට පස්සේ මෙතනත් okay කරා. ඊළඟ temp එකට ගියා. ඒකත් ඒ වගේම edit ගියා. අර විදිහටම ගිහිල්ලා guys ඔයාලට තියෙන්නේ C path එකේ අර ඔයා කලින් හදපු temp file එකටම ඒකත් click කරන්න. ඔයාලට පේනද මෙතන temp එකේ මෙන්න මේ temp file folder එකේ okay කරා දුන්නා. දැන් හරි guys මෙතන මේ ටික අපි හදාගෙන ඉවරයි. ඊට පස්සේ ඔයාලට දෙන මේක okay කරගන්න. okay කරගෙන මෙතන okay කරා. ඊට පස්සේ ඔයාලට තියෙන්නේ Photoshop එක close කරන්න guys. හරි. ආයෙත් refresh පාරක් දාලා ඔයාලට තියෙන්නේ ආයෙත් එන්න Photoshop එකට. ඔයාගේ Photoshop එක load වුණාට පස්සේ guys යන්න ඔයාගේ ඕන ෆොටෝ එකකට ෆොටෝ එකක් තෝරගෙන
හරි බලමු Photoshop එක load වෙනකන් ඉන්න guys. හරි Photoshop එක load වුණා. ඊට පස්සේ ඔයාලට තියෙන්නේ ඔයා කැමති ෆොටෝ එකක් Photoshop එකට ඇදලා දාගන්න. හරි දැන් මේ විදිහට ෆොටෝ එක ඇදලා ගත්තා. ආයෙත් වල තියෙන ෆිල්ටර්ස් වලට ගියා. නේරෝ ෆිල්ටර්ස් ගියා. නේරෝ ෆිල්ටර් එක load වුණාට පේනවා ඇති guys. හරි දැන් loading. හරි ඔයාලා ඩවුන්ලෝඩ් කරන්න ඕන එකට යන්න. ඊළඟ ඩවුන්ලෝඩ් දෙන්න. ඊට පස්සේ ඔයාලා ඒත් වැඩ කරන්නේ නැත්නම් ඔයාලා තියෙන guys මේක කැන්සල් කරලා ඔයාගේ temp ටික ඉස්සෙල්ලා delete කරගන්න. හරි මේ විදිහට temp delete කරගත්තා. ආයෙත් Windows එක R එක බලලා ඔයාලට පේනවා ඇති මෙතන තියෙනවා temp කියලා. ආයෙත් තව එකක් ඒ temp එකක් ගන්න. ඒක delete කරලා දාන්න guys. ඒකත් බලන්න තියෙනවා. ඒවා delete කරලා දාන්න. හරි. මේ විදිහට complete වෙයි ඔයාලගෙත්. හරි. ඒකත් හරි. ඊට පස්සේ guys ආයෙ Photoshop එක close කරලා ආයෙත් ඔයා එන්න ඇවිල්ලා ආයෙත් අර විදිහටම යන්න මේ සිස්ටම් එකට සිස්ටම් වල ඇඩ්වාන්ස් වල ආයෙත් අර විදිහටම ගිහින් ඔයාලට පේන ඇති පල්ලෙහා temp කියන ෆයිල් දෙක වෙනස් වෙලා නැහැ. ඒ ටික ඒ විදිහටම තියෙනවා. හරි. ඊට පස්සේ මෙන්න මෙතන මේ තියෙන user name කියලා එක. ඒක edit ගියා. එතෙන්ට ගිහිල්ලා ආයෙ මෙතෙන් browse වලට ගියා. ඔයාලට තියෙන්නේ ආයෙත් PC ගිහිල්ලා IC එකේ Windows වල පල්ලෙහාටම ගිහිල්ලා බලන්න guys temp කියන ෆයිල් එක. temp කියන ෆයිල් එකේ මේ temp කියන folder එක ක්ලික් කරලා okay කරලා ආයෙත් මේකත් okay කරලා මේකත් okay කරන්න. හරි. ඊට පස්සේ guys Photoshop එක open කරගන්න ඕන මේ වගේ. හරි Photoshop එක load වෙනවා guys. හරි බලමු. හරි Photoshop එක load වුණා. ඊට පස්සේ ආයෙත් ඔයා ඕන ෆොටෝ එක ඇදලා ගන්න. හරි close කරා. ආගල බලන්න filter වල neural filter එක unlock කරගන්න ඕන. හරි ඊට පස්සේ මම load වෙන්න අරින්න guys. හරි ඊට පස්සේ අපි බලමු download වලට ගියා. අර වෙනදී guys දැන් මේක download වෙනවා. කිසිම ප්‍රශ්නයක් නැතුව. ඒ වගේ. දැන් මම මෙතන cancel කරලා දානවා. අපි බලමු පොඩි එකක් download කරමු. හරි. අපිට පේන ඇති කිසිම ප්‍රශ්න නැතුව දැන් neural filter එක download වෙනවා. ඒ වගේ ඔයාලට තියෙන guys මේ වගේ මේ පොඩි system එකක් තියෙන මේ system එකෙන් ඔයාලට තියෙන ප්‍රශ්න ඔක්කොම විසඳ ගන්න පුළුවන් neural filter එක අනිවාර්යෙන් දාගන්න. ගොඩාක් වැදගත් filter එකක්. ඔයාලට මම පෙන්නන්නම්. මේක ඇත්තන පාටම smoothly වැඩ ගන්න පුළුවන්. ගොඩාක් අපිට වැදගත් වෙනවා. වෙනෝනේ ගොඩාක් සුපිරිම ෆිල්ටර් සිස්ටම් එකක්. ඔයාලට මේ ඔක්කොම ඔයාලා ඩවුන්ලෝඩ් කරගන්න ඕන. වැදගත්ම දේ තමයි ඔයා පල්ලෙහාටම කියන තැන පේනවා ඇති. අලුතෙන් මෙයාලා දීලා තියෙන black and white photos වල කියන්නේ නැත්නම් damage photos වල damage fix කරන සිස්ටම් එක අලුතෙන්ම දීලා තියෙන ඒක පන්ට compatible. මේක ඩවුන්ලෝඩ් කරන්න MB 700 ගණක් හැබැයි guys යනවා. ඒත් පාඩු නැහැ. මොකද ඔයාලට ගොඩාක් වැදගත් වෙයි. අනිත් එක තමයි මේක background remove එක ගොඩාක් වැදගත්. ඔයාලට පාට් ලේසි smoothly ගොඩාක් ලේසියෙන් මේ background එක remove කරගන්න පුළුවන් සිස්ටම් එකක් තියෙනවා. MB 100 ගණක් වෙන්නේ. මේ වගේ ගොඩක් දේවල් දීලා තියෙන features. ඔයාලට පේන ඇති මම මෙතන ටික් එක දැම්මට පස්සේ මේ මූණේ තියෙන වෙනස කොච්චරද කියන එක. ඊට පස්සේ බලමු අපි download වුණා මේක. එතකොට දැන් මෙතන ඔයාලට පේනවා ඇති දැන් මම transfer ටික download කරගෙන ඉවරයි. හරි. ඒකෙත් ඔයාලට මෙන්න මේ download කරගන්න පුළුවන් මේ ඕන එකක්. මේ ඔක්කොම unlock වෙලා තියෙන guys. හරි. මේක දීලා බලමු process එක පොඩ්ඩක්. මොකද මේ ෆොටෝ එක නම් මම හිතන්නේ මේක වැටේ කියලා guys. බලමු. චුට්ටක් ඉඳලා මෙතන load වෙනවා. ඔයාලට පේනවා ඇති. under loading load වෙනකන් ඉඳලා බලමු කොයි වගේද කියන එක. හරි processing on the device process කරනවා. හරි
බලමු මෙයාලා මේක කියලා තියෙන විදිහටම මේක හැදෙයිද කියලා. මොකද මේ ෆොටෝ එකට නම් මට ෂුවර් එකක් නැහැ මේක මේ සිස්ටම් එක ස්ටයිල් ට්‍රාන්ස්ෆර් එක හැඩ කරයිද කියන එක ඔයාලට පේනවා ඇති. හරි. වැඩ කරා. හරි. අපිට ඊට පස්සේ මෙතනින් කස්ටමයිස් කරගන්න පුළුවන් ඕන ගන්නට. හැබැයි ඔයාලගේ ඩිවයිස් එකේ ස්පීඩ් එක අනුව තමයි මේක කස්ටමයිස් එක තීරණය වෙන්නේ. ඔයාලට පේනවා ඇති. පට්ට ස්මූත්ලි වැඩ කරනවා. මාරම ලස්සන. ඔයාලට පේනවා ඇති මාරම ආර්ට් එකක් ඉදිරියට හැදුනා. ඔයාගේ ඩිවයිස් එක ඇත්තටම ගොඩාක් ස්පීඩ් ඩිවයිස් එකක් නම් ඔයාලට කිසිම ප්‍රශ්නයක් නැතුව මේක වැඩ කරන්න පුළුවන්. ඩීටේල්ස් මගේ මැෂින් එකේ ස්පීඩ් එකත් එක්ක නම් පොඩ්ඩක් අමාරුයි. හරි. ඊට පස්සේ මේක ඕකේ කරගන්න පුළුවන්. ඔයාලට පේනවා ඇති මේක කොහොමද තියෙන්නේ කියලා. හරි. එතකොට අද මට ඔයාලට කියන්න ඕනේ නැරවල් ෆිල්ටර් එක ඉන්ස්ටෝල් කරගන්න විදිය guys. ඉතින් ඔන්න මම නැරවල් ෆිල්ටර් එකේ තියෙන ඉෂුස් ටික ඔයාලට ෆික්ස් කරගන්න විදිය හරි ෂෝට් වීඩියෝ එකකින් පුංචි වීඩියෝ එකකින් එන දුන්නා. එහෙනම් වීඩියෝ එක වැඩි දිග්ගස්සන්න ඕනේ. එහෙනම් බලන් හිටිය ඔයාලට ගොඩක් ස්තුතියි කියන අතරේ මතක් කරන්න අනිවාර්යෙන් channel එකට subscribe කරලා තියාගන්න. මොකද ඔයාලට මේ වගේ අලුත් වීඩියෝ නොදන්න කියන හැම දෙයක්ම දැනගන්න නම් ඔයාලා අනිවාර්යෙන් bell icon එක click කරලා තියාගන්න guys. මොකද එතකොට මම දාන අලුත්ම වීඩියෝස් ඔයාලා ගාවට ගෙන්න ගන්න පුළුවන්. එහෙනම් හැමෝටම සුබම සුබ.